Hello guys, welcome කියලා අදත් ඔයාලා මගේ වීඩියෝ එකට සාදරයෙන් පිළිගන්නවා. මේ තමයි database video series එකේ 49 වෙනි වීඩියෝ එක. ඒ කියන්නේ 49 වෙනි question set එකට answers දෙන වීඩියෝ එක. මුලින්ම බලමු මට හම්බෙලා තියෙන 49 වෙනි question set එක මොකක්ද කියලා. මේ දින 49 වෙනි question set එක මේකත් Runable School DB කියන database එකත් එක්කම යන question එකක්. මේකෙදි කියන්නේ software එක computer එකට install කරාට පස්සේ computer එකට හදිසියවත් virus එකක් ආවොත් database එකේ backup එකක් ගන්න අවශ්‍ය වෙනවා. ඉතින් backup එකක් ගන්න Runable School DB backup කියලා database එකේ backup එකක් ගන්න කියලා තමයි මේ question එකේදී කියන්නේ. මුලින්ම මම CMD එක open කරගන්නවා. CMD එක open කරගෙන mySQL එකත් එක්ක connect වෙනවා. mySQL එකත් එක්ක connect වෙන්න තියෙන path එක තමයි ඊවල programs file වල MySQL server එකේ bin එක. මේක තමයි path එක. path එකට යන විදිහ එකත් උදින් මුලින්ම මම cd enter කරනවා. ඊට පස්සේ මෙතනදී cd programs file program files program file වල mySQL dd mySQL එක ගියා. ඊට පස්සේ cd mySQL server 8.0 ඊට පස්සේ cd bin එකට ගියා. ඊට පස්සේ backup එකක් ගන්න තියෙන්නේ MySQL dump file එකට. ඒකට මම මෙතන MySQL dump file එක ගන්න. ඊට පස්සේ username එක දෙනවා root කියලා දුන්නා. ඊට පස්සේ database name එක Runable School DB School DB plus greater than mark එක මේක ගන්නේ D එකේ මම BC කියලා හදාගත්ත ෆෝල්ඩර් එකක්. මේක තමයි path එක save වෙන්න ඕනේ path එක. මෙතන මම name එක දෙනවා Runable School DB backup කියලා backup.sql SQL file එකක් විදිහට save වෙන්න කියලා දෙනවා. මම මේක enter කරනවා. enter කරාට පස්සේ enter password කියලා නම් මම මෙතනින් database එකේ password MySQL එකේ password එක දෙනවා. Runable School DB when selection database unknown database Runable School DB. ඉතින් මම database name එක වැරදියට දීලා තියෙන්නේ. මුලින්ම ch password දෙනවා.
දැන් C එකට ගිහින් බැලුවොත් ඉතින් BC කියන ෆයිල් එකේ මෙන්න මේ විදිහට රණබිම school db backup කියලා ෆයිල් එක මේ විදිහට තියෙනවා බලා ගන්න පුළුවන්. මම මේක ඕපන් කරනවා ADSQL එකෙන්. මේ විදිහට රණබිම school db backup SQL කියලා backup file එක backup වෙලා දිනා බලා ගන්න පුළුවන්. 49 වෙනි question එකටත් මම මේ විදිහට answers දුන්නා. මේ වීඩියෝ එක මෙතන ඉවරයි. වීඩියෝ කරන බලවට thank you. channel එකට අලුත් නම් channel එක subscribe කරන්න කියලා මතක් කරනවා. වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එක like කරන්න අමතක කරන්න එපා. අලුත් දවසක අලුත් වීඩියෝ එකකින් 50 වෙනි question set එකෙන් හම්බෙමු. goodbye.